ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ගේන්න කියලා හිතුනේ YouTube එකෙන් ඔයාලත් සල්ලි හොයන කෙනෙක් නම් එහෙනම් YouTube එකේ ෂෝට් වීඩියෝ වලින් කොහොමද සල්ලි හොයන්නේ කියලා දැනගෙන ඉන්න එක වැදගත් හින්දා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලා දිගටම බලන්න කොහොමද ෂෝට් වීඩියෝ වලට සල්ලි හම්බෙන විදිහට ඔයාලගේ සෙටින්ග්ස් හදාගන්න කියලා මම කියලා දෙනවා ඉක්මනටම. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් ඇවිල්ලා තියෙනවා ඔයාලගේ ඊමේල් account එකට. ඉතින් මේකේ accept and terms කියලා තියෙනවා. ඉතින් අපි මේක ක්ලික් කරනවා. ඉතින් ඊට කලින් මම ඔයාලට මේක Google Translate දාලා පෙන්නන්නම් මොකද්ද මේකේ කියලා තියෙන්නේ කියලා. ඉතින් මේක සාමාන්‍යයෙන් මේ කියලා තියෙන විදිහට නම් ඔයාලා අනිවාර්යයෙන්ම මේ partner program එකේ short video වලට monetization active කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට ජූලි මාසේ 10 විතර වෙද්දී ඔයාලගේ channel එක monetize කරලා තියෙනවා නම් monetization අයින් වෙනවා. එහෙම අයින් වෙලා ආයෙ පාරක් ඔයාලට monetization ගන්න ඕන නම් මුලින් ඉඳන් partner program එකට ඔයාලා අර මුලින් කරපු දේවල් ඒ විදිහටම කරගෙන යන්න ඕනේ. ඉතින් ඒක තමයි මේකේ සාරාංශයක් විදිහට කියලා තියෙන්නේ. ඉතින් නැති ඔයාලා දැනගන්න ඕනේ මේක පෙබරවාරි 1 වෙනිදාට කලින් ඔයාලා ඇක්ටිව් කරන්නත් ඕනේ. ඉතින් මම කියන්නම් කොහොමද මේකේ settings ඉක්මනටම හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට මේ වගේ email එකේ තියෙන මේ නිල් පාට බටන් එක ක්ලික් කරලා යන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ app එකේ එහෙම නැත්නම් YT app එක තියෙනවා අපි settings වල. ඒකේ මේ program එක තියෙන තැන ක්ලික් කරලා මෙන්න මේ review කියන තැන review කරන්න ඕනේ පළවෙනි step එක විදිහට. ඒ step එක විදිහට review කරද්දි මෙහෙම ඔයාලට guidelines ටිකක් දීලා තිනවා terms ටිකක්. ඒක කියවන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක අතහැරලා මෙහෙම පල්ලෙහාට ගිහිල්ලා මේකේ තියෙනවා I accepted the base terms කියලා තියෙනවා. ඉතින් ඒක accept කරලා ඕකේ කරන්න ඕනේ. ඊට පස්සේ partner program 2 එකත් මේ විදිහටම ඔයාලා review කරලා මේ වගේම කියවලා බලනවා නම් එහෙමයි. එහෙම නැත්නම් ඔයාලට මෙතෙන්ට තියෙන click එක දාලා ඒ කියන්නේ tick එක දාලා I accept the watch page terms කියලා tick එක දාලා ඉවර වෙලා ඔයාලටත් පුළුවන් මෙන්න මෙහෙම accept කරන්න. ඉතින් ඔන්න ඊට පස්සේ ඔයාලගේ මේ දෙක දැන් accept වෙලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ message එකක් එනවා go to turn on කියලා. මෙතනත් ගිහිල්ලා short video වල add turn on කරන්න ඕන. ඉතින් ඒකෙත් අපිට අර වගේම guidelines ටිකක් terms ටිකක් තියෙනවා. ඒකෙත් අපි අර මුලින් දෙ විදිහටම කරා වගේ මෙතෙන්ට tick එක දාලා accept කරන්න ඕන. ඉතින් දැන් ඔන්න ඔයාලගේ YouTube channel එකේ short video වලට ads play වෙන්න විදිහට අපි settings ටික හදලා විතරයි. මේක තමයි සරලවම කියනවා නම් දිග videos ගොඩක් තියෙනවා YouTube එකේ. ඔයාලට ඉක්මනටම මෙන්න මේ විදිහට ලොකු කන්දරක් නැතුව මේක කරගන්න පුළුවන්. ඉතින් අපි subscribe කරන්න. ගොඩක් ස්තුතියි අපි හා සම්බන්ධ වෙලා සිටියන්. නැවතත් හමු වෙමු මේ වගේ වීඩියෝ එකකින්.